Hello friends, welcome back to. ඉතින් මොකද වෙන්නේ ඔයගොල්ලන්ට? ඉතින් මං අද ගෙනාවේ පොඩි දැනුවත් කිරීමේ වීඩියෝ එකක් කරන්න. ඉතින් මං ගේම් එකක් ගන්නවා බයි කරලා මෙන්න මේ ගේම් එක මං Google එකෙන් ගන්න. හොඳ රියලිස්ටික් ගේම් එක, PC game එක මේක. ඔයගොල්ලෝ Play Store එකකින් සර්ච් කරන්න මෙන්න මේ නමින්. මෙන්න මේ නම සර්ච් කරන්න. මේක මෙන්න එහෙ උඩින් මේ ගේම් එක, මෙන්න මේ ගේම් එක. මට තමයි ලෝගෝ එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක, මේ ගේම් එක ඩොලර් ලක්ෂ ගාණක් දුන්නොත් තමයි මට අදාළ නෑ අපිට. MB 40 ගාණක් අඩෝ. ඉතින් මේ ගේම් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේක ඔයගොල්ලෝ Google එකේ ගිහින් මේ නම ටයිප් කරලා ගහලා mod APK download කියලා ගහුවන් ඒ වෙබ්සයිට් ඒකේ මම ඔයගොල්ලන්ට ඒකේ වීඩියෝ එකක් දාන්න ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් මේ ගේම් එක බලන්න පුළුවන් ඒ බයි කරන්න. මං මේක පෙන්නන්නම්. මේගොල්ලෝ දාලා තියෙන වීඩියෝ කෑල්ල. ඉතින් වීඩියෝ PC game එක මේක. ඔක PC වුණාට දැන් තියෙන්නේ මොබයිල් වලටත් ඇවිල්ලා. මේ ළඟ තියා ඒක වෙන කතාවක්. ඔය PC game එක ඔක මේක ඔෆ්ලයින් නම් දැන් නෑ මං තාම ගත්තේ නෑ. මං ගත්ත වීඩියෝ ගන්න වීඩියෝ එකක් දාන්න. ඊළඟ වීඩියෝ එක සමහරක් විට ඒක වෙන්නත් පුළුවන්. මං දන්නේ නෑ. මං හොයන්න. Google Play Store හරි. ආ නැගිලා තියෙන ගේම් එක මෙන්න තියෙනවා නම. ඔයාලට නම පේනවා. ඉතින් ආයෙ පෙන්නන්න දෙයක් නෑ නේ මේ තියෙන්නේ. ඔය නම නෙමෙයි මෙන්න මේක. උඩම කළු පාටින් තියෙන මිලියන 100ක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා සුපිරිම ගේම් එකක් අය ඉතින් PC වලටත් තියෙනවා. මේගොල්ලෝ තව ගේම් තියෙනවද කියලා නම් මං දන්නේ නෑ මචං හරිද? ඔයගොල්ලෝ මේක බයි කරලා බලන්න. මෙන්න මේ ගේම් එකත් අලුතින් ආවේ මචං. ඒක නම් 100ක් ඩවුන්ලෝඩ් කරලා තියෙන එක. මේක නම් ගන්න එපා මං මේක ගත්තා මිල උරහක් නෑ. මේ ෆොටෝ තියෙනවා වගේ නෙමෙයි මං බයි කරගන්න ඕන හින්දා මේ ෆොටෝ දාලා තියෙන්නේ. ඒක වෙන කතාවක්. ඉතින් ගයිස් මං අද වීඩියෝ එක අවසන් කරනවා. මේ ගේම් එක ගැන තමයි අද වීඩියෝ එක. ඒක කොල්ලෝ ස්ක්‍රීන්ෂොට් එක ගමු. හරි. එහෙනම් කොල්ලෝ අද වීඩියෝ එක අවසන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ ගේම් එක බයි කරන්න හැටි ඕන නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ගියා බයි කරන්න හැටි නෙමෙයි Google එකෙන් ගන්න හැටි. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. වර්ෂන් එක පෙන්නන්න ඕනි. ඔයගොල්ලෝ ටයිප් මේක ගහලා බැලුවේ නැත්තම් වර්ෂන් එක. මේ වර්ෂන් 4.4. 4.4 තමයි වර්ෂන් එක. ඔයගොල්ලෝ Google එකෙන් ගන්න. පැකේජ් එකක් එහෙම දාලා කාඩ් දාලා එහෙනම් අපි ගියා.